අද අපි කතා කරන්නේ 2006 A-level physics paper එකේ ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍ර ගාන. ඒතර මම හිතනවා ඔයාලා මේ ගාන එකපාරක් හරි කියවලා ඇති කියලා. ඒතකොට මේ ගානේ මුලින්ම ඔයාලා අපිට කියනවා ස්කන්ධය m වන ආරෝපණය ධන q වන වස්තුවක් තියනවලු. එතකොට තවත් වස්තුවක් තියනවලු ඒ ස්කන්ධයම සහ ඒ ආරෝපණයම තියෙන වස්තුවක් අනන්තයේ තියෙනවා. එතකොට අපිට එයාලා කියනවා මෙන්න මේ දෙවෙනි වස්තුව පළවෙනි වස්තුව වෙත ගේන්න ඕනිලු කිසිම කාර්යයක් කරන්නේ නැතුව. එතකොට මේ ස්කන්ධයේම තියෙන මේ ආරෝපණයෙම තියෙන තවත් වස්තුවක් අනන්තයේ ඉඳලා පළමු වස්තුව දෙසට රැගෙන ඉන්න පුළුවන් කියලා පෙන්වන්නලු කිසිම කාර්යයක් කරන්නේ නැතුව. එයාලා ස්කන්ධය සඳහා ප්‍රකාශනයක් දීලා තියෙනවා මෙහෙම නම් කියලා. ඒ කියන්නේ ස්කන්ධය සමානයි මේ ප්‍රකාශනය නම් දෙවෙනි වස්තුව පළවෙනි වස්තුව දෙසට අනන්තයේ ඉඳලා අරන් ඉන්න පුළුවන් කියලා පෙන්වන්නලු කිසිම කාර්යයක් කරන්නේ නැතුව. හරි. එතකොට අපි මේ ගාන හදද්දී මුලින්ම දැනගෙන ඉන්න ඕනේ මොකද්ද මේ කාර්යයක් කියන්නේ කියලා. දැන් අපි හිතුව මෙහෙම මොකක් හරි වස්තුවක් තියෙනවා කියලා. එතකොට අපි මේ වස්තුව මත බාහිර අසමතුලිත බලයක් යොදනවා කියන්නේ F කියලා. එතකොට මෙහෙම වස්තුවක් මත බාහිර අසමතුලිත බලයක් යොදුවොත් අපි කාර්යයක් කරනවා කියන්නේ අපි කාර්ය ගමුකෝ W කියලා. එතකොට මේ බාහිර බලයෙන් අපි බාහිරින් යොදපු අසමතුලිත බලය නිසා ඒ බලයේ යොදපු දිශාවට ඒ කාලය තුරදී මෙන්න මේ වස්තුවේ බලය යොදන උපයෝගී ලක්ෂ්‍ය චලනය වීමක් සිද්ධ වෙනවා නම් අපි කියන එතකොට කාර්යයක් වෙනවා කියලා. ඒ කියන්නේ කාර්ය කියන්නේ W නම් අපි මේ යොදන බාහිර අසමතුලිත බලයේත් ඒ බලය නිසා මේ වස්තුවේ උපයෝගී ලක්ෂ්‍යය සිදුවන ස්ථාපනයේ D නම් ඒ කියන්නේ මේ බලය යොදපු නිසා මේ වස්තුව D දුරක් යනවා නම් මේ විදිහට අපි මේ බලය යොදපු දිශාවටම D දුරක් ගමන් කරනවා නම් එතකොට අපි කියනවා මේ යොදපු බාහිර අසමතුලිත බලය මගින් කාර්යයක් කරා කියලා. එතකොට දැන් මෙතනදී මෙයාලා කියන්නේ කාර්යයක් නොකර අනන්තයේ ඉඳන් පළමු වස්තුව දෙසට ගේන්න පුළුවන් කියලා පෙන්වන්නලු. එතකොට කාර්යයක් නොකර ගේන්න පුළුවන් වෙන්න නම් කාර්යයක් නොකර, ඒ කියන්නේ කාර්යයක් වෙන්න නම් මං කිව්වා අසමතුලිත බලයක් තියෙන්න ඕනි කියලා. එහෙනම් කාර්යයක් නොකර ගේන්න නම් බාහිර අසමතුලිත බලයක් නැති වෙන්න ඕනි. දැන් මෙතනදී මේ වස්තු දෙක මත ක්‍රියාත්මක වෙන බල මොනවද? දැන් ස්කන්ධ M කියන බල දෙකක් ඉන්නේ. එතකොට අනිවාර්යෙන් ගුරුත්වාකර්ෂණ බලයක් ක්‍රියාත්මක වෙනවා. ඒක ආකර්ෂණ බලයක්. එතකොට අපි මේක ගුරුත්වාකර්ෂණ බලය Fg කියලා සැලකමුකෝ. මේ දෙන්න මත Fg කියන ගුරුත්වාකර්ෂණ බලය ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ මේ දෙන්නට ඊට අමතරව ධන Q කියලා ආරෝපණ දෙකක් තියෙනවා. දෙන්නම සරසමයිනේ. එතකොට විද්‍යුත් ක්ෂේත්‍රයක් තියෙන නිසා විද්‍යුත් බලයක් මේ දෙන්න මතම ක්‍රියාත්මක වෙනවා. හැබැයි මේ දෙන්නගෙම තියෙන සමජාතීය ආරෝපණය. ධන Q කියන ආරෝපණයක් තමයි දෙන්නටම තියෙන්නේ. ඒ නිසා ක්‍රියාත්මක වන විද්‍යුත් බලය විකර්ෂණ බලයක්. විකර්ෂණ බලය වෙන පාඩකින් ලකුණු කරන්න F කියලා ගමුකෝ. එතකොට මේ දෙන්න මතම විකර්ෂණ බලයක් ක්‍රියාත්මක වෙනවා. විද්‍යුත් ක්ෂේත්‍රය නිසා ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රය නිසා ආකර්ෂණ බලයක් ක්‍රියාත්මක වෙනවා. දැන් මේ ඉන්නේ දෙවෙනි වස්තුවනේ. දෙවෙනි වස්තුව පළවෙනි වස්තුව මතට කිසිම කාර්යයක් නොකර පළවෙනි වස්තුව ගාවට එන්න නම් මං කිව්වා බාහිර අසමතුලිත බලයක් ක්‍රියාත්මක වෙන්න බෑ කියලා. ඒ කියන්නේ මේ බල දෙක සමතුලිත වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතන මේ තියෙන Fg කියන බලය සමාන වෙන්න ඕනේ F කියන බලයට. දැන් අපි දන්නවා ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රය නිසා ඇතිවන ගුරුත්වාකර්ෂණ බලය ලියන්න පුළුවන්. කොහොමද ලියන්නේ? ගුරුත්වාකර්ෂණ බලය ලියන්න පුළුවන්. ඍණ ගුරුත්වාකර්ෂණ බලය ලියන්න පුළුවන් අපිට G m ස්කන්ධය m නේ m බෙදීම ඒ දෙන්න අතර දුර යන ගමුකෝ අපි r කියලා r වර්ගය. ඊට පස්සේ විද්‍යුත් බලය ලියන්න පුළුවන් 1යට 4fi epsilon දෙන්නගේ ආරෝපණ දෙකේ ගුණිතය q1 දෙන්නම q නේ. ඒතර q වැඩි කිරීම q කියන්නේ q වර්ගය බෙදීම ඒ දෙන්න අතර තියෙන දුරේ වර්ගය r වර්ගය. මම කියවනේ r කියලා දුරක ඉන්නවා කියලා හිතන්නේ කියලා. ඒක ප්‍රශ්නයක් නෑ. මොකද දෙපැත්තෙම r කැප යනවා.
එතකොට ගුරුත්වාකර්ෂණ බලය ලියන්න පුළුවන් G බෙදීම R වර්ගය කියලා. විද්‍යුත් බලය ලියන්න පුළුවන් Q වර්ගය බෙදීම 4 එප්සයිලන් R වර්ගය කියලා. එතකොට මෙයාලා අපිට එප්සයිලන් වලට දීලා තියෙන එප්සයිලන් නෝට් කියලා. ඒ කියන්නේ නිදහස් පාරවේදතාවය. එතකොට අපිට එප්සයිලන් නෝට් කියලා ගත්ත හැකි. එතකොට මං කිව්වා බාහිර අසමතුලිත බලයක් නැති වෙන නම් මේ බල දෙක සමාන වෙන්න ඕනි. එතකොට දෙපැත්තම මේ R වර්ගයට මේ R වර්ගයට කැපිලා යනවා. ඒතරයි මෙතනින් m මුක්ත කරගත්තොත් එහෙම m වැඩි කිරීම m කියන්නේ m වර්ගය සමාන වෙනවා q වර්ගය බෙදීම 4යි 5 එප්සයිලන් ජීව පල්ලෙහාට ගෙනියනවා. ඒතර m මුක්ත කරොත් මෙතන m වර්ගයනේ තියෙන්නේ. මම මෙතනින් m මුක්ත කරලා ලිව්වොත් වර්ගය අයින් වෙද්දී q වර්ගයේ වර්ගය අයින් වෙනවා දෙපැත්තම වර්ගමූල ගත්තාම. එතකොට 4යි 5 එප්සයිලන් නෝට් g ගේ වර්ගමූලය. 4 වර්ගමූලය කියන්නේ 2යිනේ. එතකොට අපිට ලියන්න පුළුවන් m සමානයි q බෙදීම 4 වර්ගමූලය කියන්නේ 2යි. දෙවතාවක් වර්ගමූල 4යි 5 එප්සයිලන් නෝට් g කියලා. එතකොට මෙයාලා කියලා තියෙන මේ බව පෙන්වන්න කියලා. හරි. එතකොට මෙහෙමනම් ස්කන්ධයේ මේ ප්‍රකාශනය ගන්නවා කියලා අපි පෙන්නවා. එහෙනම් එහෙමනම් අපිට කියන්න පුළුවන් මේ දෙවෙනි වස්තුව පළවෙනි වස්තුව වෙතට කිසිම කාර්යයක් කරන්නේ නැතුව එන්න පුළුවන් කියලා අනන්තයේ ඉඳන්. හරි. පළවෙනි කැලල හරි. ඊළඟට දෙවෙනියට ඒ කොටසදී අපිට කියනවා m ට ප්‍රකාශනයක් කියන්නේ m විශාලයි නම් අපි මේ දීලා තියෙන ප්‍රකාශනයට වැඩිය m විශාලයි නම් වස්තුව මගින් කාර්යයක් කරන බව පෙන්වන්න කියලා. හරි. ඒ කියන්නේ ඔන්න දැන් ඉන්නවා m ධන කිව්ව ආරෝපණයක් තියෙන වස්තුව. මෙන්න ඉන්නවා දෙවෙනි වස්තුව m සහ ධන කිව් කියන ආරෝපණයක් තියෙනවා. එතකොට අපිට කියනවා වස්තුව මගින් කාර්යයක් කරන බව පෙන්වන්න කියලා. වස්තුව මගින් කාර්යයක් කරනවා නම් දැන් මම මෙතන කිව්වනේ Fg කියලා ගුරුත්වාකර්ෂණ බලයක් තියෙනවා. ඊට අමතරව F කියලා විද්‍යුත් ක්ෂේත්‍රය නිසා ඇතිවෙච්ච විද්‍යුත් බලයක් තියෙනවා. එතකොට වස්තුව මගින් කාර්යයක් කරනවා නම් මෙන්න මේ තියෙන ආකර්ෂණ බලය වැඩි වෙන්න ඕන. වස්තුව මත කාර්යයක් කරනවා නම් මේ විද්‍යුත් බලය වැඩි වෙන්න ඕන. විද්‍යුත් බලය වැඩි වුණාම විද්‍යුත් ක්ෂේත්‍රය විසින් වස්තුව මත කාර්යයක් කරනවා. වස්තුව විසින් කාර්යයක් කරනවා නම් වස්තුව මෙහෙට ඇදිලා එනවනේ. වස්තුව විසින් කාර්යයක් කරනවා නම් මේ Fg කියන එක්කෙනා මේ F කියන එක්කෙනාට වඩා වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ ආකර්ෂණ බලය වැඩි වෙන්න ඕන. එතකොට වස්තුව ඉස්සරහට ඇදිලා එනවා. එතකොට අපි කියනවා වස්තුව මගින් කාර්යයක් කරනවා කියලා. එතකොට වස්තුව මගින් කාර්යයක් කරනවා නම් මේ ගුරුත්වාකර්ෂණ බලය ඒ කියන්නේ Fg විශාල වෙන්න ඕනේ F ට වැඩිය. Fg F ට වැඩිය විශාල වෙන්න ඕනේ. එතකොට Fg කියන එක අපි ලිව්වනේ GMM simple m GMM බෙදීම R වර්ගය කියලා. ඊට F කියන එක ලිව්වනේ 1/4 එප්සයිලන් නෝට් Q වර්ගය බෙදීම R වර්ගය කියලා. මෙතනනොත් අපිට දීලා තියෙන ප්‍රකාශනය ගන්න ඕන නිසා අපි m උක්ත කරගත්තොත් එහෙම කලින් වගේම ලේසි දෙපැත්තෙම R වර්ගය කැපිලා යනවා. Q වර්ගය බෙදීම 4/5 එප්සයිලන් නෝට් G වෙනවා m වර්ගය. m වර්ගය විශාලයි වෙනවා Q වර්ගය බෙදීම 4/5 එප්සයිලන් නෝට් G වලට. මෙතනින් අපි m උක්ත කරොත් එහෙම Q වර්ගයේ වර්ගමූලය වෙන්නේ Q 4 වර්ගමූලය වෙන්නේ 2යි. කලින් වගේමයි 5 එප්සයිලන් නෝට් G. එතකොට අපිට කියන්න පුළුවන් වස්තුව මගින් කාර්යයක් කරනවා කියලා මේ ප්‍රකාශනය හදලා පෙන්වන්න පුළුවන්. එතකොට ඒ කොටසත් හරි. ඊට පස්සේ B කොටස තියෙන මේකෙම අනිත් පැත්ත. ඒ කියන්නේ එයාලා කියන්නේ වස්තුව මත කාර්යයක් කරනවා කියලා පෙන්වන්න කියලා. ඒ වස්තුව මත කාර්යයක් කරනවා නම් මම කිව්වා මේ විද්‍යුත් බලය විද්‍යුත් ක්ෂේත්‍ර නිසා ඇතිවන බලය විශාල වෙන්න ඕනි අර ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍ර නිසා ඇතිවෙච්ච Fg කියන බලය වලට වැඩිය. ඒ කියන්නේ F කියන බලය විශාල වෙන්න ඕනි Fg කියන බලයට වැඩිය. කලින් එකේම අනිත් පැත්ත. F කිව්වේ විද්‍යුත් ක්ෂේත්‍ර නිසා ඇතිවෙච්ච විද්‍යුත් බලය. ඒක ලියන්න පුළුවන් 1/4 එප්සයිලන් නෝට් Q වර්ගය බෙදීම R වර්ගය කියලා.
ඒක විශාල වෙන්න ඕනේ. ගුරුත්වාකර්ෂණ බලය ලියන්න පුළුවන් අපිට G m වර්ගය බෙදීම r වර්ගය කියලා. දෙපැත්තෙම r වර්ගය කැපිලා යනවා. එතනොත් අපි m වර්ගය උක්ත කරන්න ඕනි. එතකොට q වර්ගයේ m වර්ගය උක්ත කරගත්තොත් එහෙම q වර්ගය 4 epsilon naught g වෙනවා. මෙතනින් අපි m උක්ත කරගත්තොත් එහෙම q බෙදීම දේවතාවක් 5 epsilon naught g වෙනවා. එතන ඒක තමයි යාළුවා අපිට මේ දීලා තියෙන්නේ. m කුඩයි. මෙතන මේකව අනිත් පැත්තට තමයි යාළුවා මෙතන ලියලා තියෙන්නේ. යාළුවා මෙතන ලියලා තියෙන්නේ m. මේකම තමයි අනිත් පැත්තට ලියලා තියෙන්නේ. m කුඩයි. q බෙදීම දේවතාවක් වර්ගමූල 5 epsilon naught g කියලා. හරි. ඊට පස්සේ දෙවෙනි කොටස. දෙවෙනි එකේදී අපිට කියනවා ඉහත b පළවෙනි ගානේ b කොටසදී දක්වා ඇති තත්ත්වය යටතේ දෙවන වස්තුව අනන්තයේ සිට පළමු වස්තුවෙන් r දුරක පිහිටි ලක්ෂයක් දක්වා ගැනීමේදී කළ යුතු මුළු කාර්යය කුමක්ද? ඒ කියන්නේ මොකද්ද? දැන් මෙන්න මේ දෙවනි වස්තුව දන්න කිව් කියලා ආරෝපණයක් තිබ්බා. පළවෙනි වස්තුවත් ඔහම ඉන්නවා. එතකොට මෙයා අනන්තයේ ඉඳලා අපි ගෙනෙනවා r කියන දුරකට. ඒ කියන්නේ හිතන්නකෝ මෙතන කියලා මේ දුර r කියලා හිතන්නකෝ. අපි මෙයාව අනන්තයේ ඉඳන් මෙතෙන්ට නිකන් ගෙනියනවා. අරන් යනවා. එහෙම අරන් එන්න නම් කරන්න ඕනේ මුළු කාර්යය. එතකොට අපිට මේකට කෙලින්ම ශක්ති සංස්ථිතියෙන් ගාන හදන්න පුළුවන්. අපි දන්නවා අනන්තයේදී ශක්තිය 0යි කියලා ගන්නෙ. එතකොට අපි r දුරකදී තියෙන ශක්තිය ලිව්වනම් උත්තරේ හරි. r දුරක පිළිල ලක්ෂයක් දක්වා ගැනීමදී කරන්න ඕන මුළු කාර්යය අහන්න. ඒතර අනන්තයේදී ශක්තිය 0යි. r දුරකදී ශක්තිය ලිව්වනම් අපි ශක්ති සංස්ථිතියෙන් කරන්න ඕන මුළු කාර්යය ගන්න පුළුවන්. විභව ශක්තිය ලියන්න පුළුවන්. ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය ලියන්න පුළුවන්. ඍණ g m බෙදීම r කියලා. මේ අනිවාර්ය ඍණ කියන එක අපි දන්නා ආකර්ෂණ බලයන්නේ ගුරුත්වාකර්ෂණ ශක්තියෙන්නේ. එතකොට ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය අනිවාර්යෙන් ඉස්සරහට ඍණ එනවා. කියන ආකර්ෂණ බලයකදී අනිවාර්යෙන් ඍණ එනවා කියන එක අපි දන්නවා. එතකොට මෙතනදී අනිවාර්යෙන් ඍණ එන්න ඕනි. ඊළඟට විද්‍යුත් ක්ෂේත්‍ර නිසා ඇති වෙනවා විද්‍යුත් විභව ශක්තියක්. විද්‍යුත් විභව ශක්තිය ඒක අපිට ලියන්න පුළුවන් q වර්ගයේ බෙදීම 4 epsilon naught r කියලා. එතකොට සම්පූර්ණ r දුරකදී කරන සම්පූර්ණ කාර්ය කියන්නේ අනන්තයේ ඉඳන් r දුරකට එද්දී කරන සම්පූර්ණ කාර්ය වෙන්නේ මේ r දුරකදී තියෙන ශක්තිය. ඒතර r දුරකදී තියෙනකට එද්දී කරන සම්පූර්ණ කාර්ය වෙන්නේ මෙන්න මේ දෙන්න එකතු. එතකොට දෙවන වස්තුව අනන්තයේ සිට r දුරක් දක්වා ගැනීමේදී කරන්න ඕනි සම්පූර්ණ කාර්යය අපිට ලියන්න පුළුවන්. ඍණ g m වර්ගයේ බෙදීම r ධන q වර්ගයේ බෙදීම 4 epsilon naught r කියන. ඕක තමයි දෙවෙනි කොටසට උත්තරය වෙන්නේ. හරි ඊට පස්සේ තුන්වෙනි කොටසේදී අපිට කියනවා දෙවැනි වස්තුවට පළමු වස්තුව වටා වෘත්තාකාර පථයක පැවැත්වීමේ හැකියාවක් ඇතිවන්නේ ඉහත එකෙහිදී ඇති කුමන අවස්ථාව යටතේදී. එතකොට වෘත්තාකාර මාර්ගයේ ගමන් කරන්න නම් අපි අනිවාර්යෙන් දන්නවා කේන්ද්‍රය දෙසට බලයක් තියෙන්න ඕන. මොකක් හරි වස්තුවක් වෘත්තාකාර මාර්ගයේ ගමන් කරන්න නම් කේන්ද්‍ර දෙසට බලයක් තියෙන්න ඕන කියන එක අපි දන්නානේ. එහෙමනම් මෙතනත් මෙන්න මේ දෙවෙනි වස්තුව පළවෙනි වස්තුව වටේ වෘත්තාකාර මාර්ගයේ ගමන් කරන්න නම් පළවෙනි වස්තුව දෙසට බලයක් තියෙන්න ඕන. කේන්ද්‍ර දෙසට බලයක් තියෙන්න ඕන නිසා පළවෙනි වස්තුව දෙසට බලයක් තියෙනවා. දැන් මේ වස්තු දෙක සැලකුවාම මේ දෙවෙනි වස්තුව මත තියෙන බල දෙක වෙන්නේ ගුරුත්වාකර්ෂණ බලයයි විද්‍යුත් බලයයිනේ. එතකොට අපි දන්නා වස්තුව දෙසට බලයක් තියෙන්න ඕන. වස්තුව දෙසට බලයක් තියෙන්න ඕන නම් මොකද්ද වෙන්න ඕනේ අවශ්‍යතාවය? මේ m කියන වස්තුව දෙසට බලයක් තියෙන්න ඕන නම් කියන සම්ප්‍රයුක්ත බලය තියෙන්න ඕනේ පළවෙනි වස්තුව දෙසට. ඒ කියන්නේ මේ Fg කියන එක ලොකු වෙන්න ඕනේ Fට වැඩිය.
FG කියන එක F ට වැඩිය ලොකු වෙන්න ඕන. එහෙම වුණොත් එහෙම මේ M කියන වස්තුව දෙසට බලයක් තියෙනවා. ඒතකොට මෙයාට වෘත්තාකාර මාර්ගයේ ගමන් කරන්න පුළුවන්. එතකොට කුමන අවස්ථාවක් යටතේදීද කියලා ඇහුවාම අපිට කියන්න පුළුවන් ගුරුත්වාකර්ෂණ බලය විද්‍යුත් බලයට වැඩිය විශාල වෙන අවස්ථාවේ යටතේදී තමයි මෙයාට වෘත්තාකාර මාර්ගයේ ගමන් කරන්න පුළුවන් කියලා. එහෙමනම් එහෙම ගුරුත්වාකර්ෂණ බලය විද්‍යුත් බලයට වැඩිය විශාල වුණේ ඒ කියන අවස්ථාවේදීනේ. මේ අවස්ථාවේදීනේ මතකනේ අපි ගාන හැදුවා. එහෙමනම් මොන අවස්ථාව යටතේද කියලා අහුවම උත්තරේ ලියන්න පුළුවන් ඒ කියලා. ඊළඟට හතරවෙනි කොටසදී කියනවා එහෙම වෘත්තාකාර මාර්ගයක යනවා නම් r සහ ඒ දෙන්න අතර තියෙන දුර r නම් දෙන වස්තුව ගමන් කරන වේගය v නෝට් නම් ඒ දෙන්න සම්බන්ධ කරගෙන ප්‍රකාශනයක් ලියන්න කියලා. එතකොට අපිට ප්‍රකාශනයක් ලියන්න පුළුවන්. අපි දන්නවා වෘත්ත චලිතයේදී ඉගෙනගෙන තියෙනවා වස්තුවක් වෘත්තාකාර චලිතයක යෙදෙනවා නම් කේන්ද්‍ර දෙසට තියෙන බලය අපිට ලියන්න පුළුවන් F සමානයි ma වලින් ලිව්වොත් එහෙම F සමානයි m වරක් ඒ කියන්නේ කේන්ද්‍ර දෙසට තියෙන ත්වරණයනේ. එතකොට අපිට ත්වරණය ලියන්න පුළුවන් v0 වර්ගය බෙදීම r කියලා. මෙතන v0 වර්ග බෙදීම r ම ගන්නේ අපිට මෙයාලා පෙන්වන්න කියන්නේ v සහ r වලින්. නැත්නම් අපිට ඔමේගා ඒ වලිනුත් කේන්ද්‍ර දෙසට තියෙන කේන්ද්‍ර අභිසාරී ත්වරණය ලියන්න පුළුවන්. දැන් මෙතන අපිට අවශ්‍යතාවය අනුව තමයි ලියන්නේ. එතකොට මේ කේන්ද්‍ර දෙසට තියෙන F කියන බලය වෙන්නේ දැන් මේ වස්තුව මත කේන්ද්‍ර දෙසට තියෙන බලයනේ. එතකොට බල දෙකක් තියෙනවා FG සහ F. අපිට ඕනේ කේන්ද්‍රය පැත්තට තියෙන බලය. ඒ කියන්නේ FG ගෙන් F අඩු කරාම එන එක. ඒ කියන්නේ FG ඍණ F කියන එක. ඒ දෙන්නේ සම්ප්‍රයුක්තය තමයි අපිට ඕනි. බෙදීම R. හරි. එතකොට අපිට FG ලියන්න පුළුවන්. මේ ගාන සුළු කරන්න දැන් අපිට තියෙන්නේ FG ලියන්න පුළුවන්. අපි දන්නවා G m වර්ගයේ බෙදීම R වර්ගය කියලා. විද්‍යුත් බලය ලියන්න පුළුවන් Q වර්ගයේ බෙදීම 4 එප්සයිලන් නෝට් R වර්ගය කියලා. ඒක සමාන වෙනවා m v නෝට් වර්ගයේ බෙදීම R වලට. මේක අපිට සුළු කරන්න තියෙන්නේ මෙතනින් අපිට හැබැයි ප්‍රකාශනයක් ගොඩනගන්න සම්බන්ධ කරන ප්‍රකාශනයක් ලියා දක්වන්න කියලා තියෙන්නේ. එතකොට අපිට මේක ලිව්වහම ප්‍රමාණවත්. ප්‍රකාශනයන්නේ ඒවල බව පෙන්වන්න කියලා එකක් දීලා නැහැ නේ. නිසා මේක ලිව්වහම ඇති. ඊළඟට හතරවෙනි කොටසදී හතරවෙනි කොටස තමයි දැන් අපි කරේ. ඊට පස්සේ පස්වෙනි කොටසදී කියනවා දැන් මෙහෙම ස්කන්ධය එම් වූ ග්‍රහ ලෝකයකට විශාල දුරකින් පිහිටි ස්කන්ධය එම් වූ ශුද්ධ ගහයෙක් එම වස්තු දෙක අතර ඇති ගුරුත්වාකර්ෂණ බලපෑම නිසා ග්‍රහලෝකයේ දිශාවට ගමන් ආරම්භ කරයි. කියන්නේ කැපිටල් M කියලා එක්කෙනෙක් ඉන්නවා ලොකු එක්කෙනෙක්. තව සිම්පල් M කියලා පොඩි එක්කෙනෙක් ඉන්නවා. එතකොට මේ M කියන ශුද්ධ ගහයා මේ කැපිටල් M කියන ග්‍රහලෝකයේ දිශට එනවා. ගුරුත්වාකර්ෂණ ඒ තියෙන බලපෑම හින්දා එනවලු. එතකොට ග්‍රහලෝකය නිශ්චලව පවතින බව සහ අනෙකුත් අභ්‍යවකාශ වස්තුන් මගින් ග්‍රහලෝකය සහ ශුද්‍ර ග්‍රහයා මත බලපෑමක් ඇති නොකරන බව උපකල්පනය කරන්න. ග්‍රහලෝකයේ සිට r දුරකින් ඇති විට ශුද්‍ර ග්‍රහයාගේ වේගය v නම් ඒ කියන්නේ අපි හිතමු මෙයාගේ දුර r කියලා. එතකොට වේගය v. එය r බෙදීම දුරකදී නවතා එහි චලිතය ආපසු හැරවීම සඳහා එක් එක් වස්තුව මත එම මොහොතේදී එනම් පරතරය r වන මොහොතේදී තැබිය යුතු ආරෝපණයේ විශාලත්වය සඳහා ප්‍රකාශනයක් ව්‍යුත්පන්න කරන්න. ඒ කියන්නේ ඔන්න කැපිටල් M කියන ලොකු එක්කෙනා ඉන්නවා සිම්පල් M කියන පොඩි එක්කෙනා ඉන්නවා r දුරකින්. එතකොට මේ සිම්පල් M කියන එක්කෙනා r බෙදීම දෙක දුරක් ඉස්සරහට එද්දී මෙතෙන්ට එද්දී මෙයා නතර වෙන්න ඕනේ. දැන් මෙතනදී වේගය ඒගොල්ලෝ අපිට දීලා තියෙනවා v නෝට් කියලා. r බෙදීම දෙක කියන දුරක් ආවහම මෙයා නතර වෙලා ආපහු හැරිලා යන්න ඕනේ. නැත්තම් මේ කැපිටල් M කියන ග්‍රහය මත වැදෙනවනේ. ඒක නවත්තන්න r බෙදීම දෙක දුරකදී ඇවිල්ලා නතර වෙන්න ඕනේ. එහෙම වෙන්න නම් මේ දෙන්න මත තියෙන්න ඕනේ ආරෝපණය කීයද කියලා අහනවා. කියන්නේ දැන් මේ ගුරුත්වාකර්ෂණ බලය විතරක් තිබ්බොත් එහෙම අනිවාර්යෙන් මේ M කියන පොඩි එක්කෙනා ඇවිල්ලා මේ ලොකු කැපිටල් M කියන ග්‍රහයාගේ වදිනවා. ඒක නතර වෙන්න නම් මේ තියෙන ගුරුත්වාකර්ෂණ බලයට අමතරව
විද්‍යුත් බලයකුත් තියෙන්න ඕන. එතකොටනේ අපිට නතර කරන්න පුළුවන්. දැන් මෙහෙම වෙන්න නම් මේ R බෙදීම 2 කියන දුරකට එද්දී මෙයාගේ මේ තියෙන ගුරුත්වාකර්ෂණ බලයට වැඩිය මේ විද්‍යුත් බලය ලොකු වුණා නම් තවදුරටත් මෙයා ඉස්සරහට එන්නේ නැතුව පිටිපස්සට යනවනේ. මේ Fg කියන බලයට වැඩිය F කියන බලය ලොකු වුණා නම් R බෙදීම 2 දුරක් එද්දී එතකොට මෙයා ඉස්සරහට එන්නේ නැතුව ආයෙ පිටිපස්සට යනවා. එතකොට අපිට ගන්න පුළුවන් අපෙන් කියන්නේ එහෙම වෙන්න නම් R කියන දොරකද තියෙන්න ඕනි ආරෝපණය කියලානේ. ආරෝපණය කීයද කියලා අහන්නේ. අපි ඒක හිතමුකෝ Q කියලා. R කියන දුරකදී දෙන්නමද Q කියලා ආරෝපණ තියන්න ඕනි කියලා හිතමුකෝ. දැන් මේ Q කීයද කියලා තමයි හොයන්න ඕනේ. ඊළඟට අපිට ශක්ති ශාස්ත්‍රයෙන් මේ ගාන හදන්න පුළුවන්. මෙයා R බෙදීම 2 දුරක් ආවට පස්සේ මෙතන නතර වෙලා ආපහු හැරිලා පිටිපස්සට යන්න ඕනේ. ගෙන ආපු දිශාවටම ආයි යන්න ඕනේ. අනිත් පැත්තට ගමන් කරන්න ඕනේ. එහෙමනම් කැපිටල් R කියන දුරකදී තියෙන මුළු ශක්තිය R බෙදීම 2 කියන දුරකදී තියෙන මුළු ශක්තියට සමාන වෙන්න එපා. ශක්ති සංස්ථි මූලධර්මයට අනුව. එතකොට මෙයා R බෙදීම 2 කියන දුරකදී මෙයා සම්පූර්ණයෙන් නතර වෙනවනේ. එතකොට අපිට මෙයා මත R කියන දුරකදී තියෙන සම්පූර්ණ ශක්තිය ලියන්න පුළුවන්. චාලක ශක්තියයි භාගයෙන් v වර්ගය v0 වර්ගය. ගුරුත්වාකර්ෂණ ශක්තිය ලියන්න පුළුවන් ඍණ g කැපිටල් M සිම්පල් M බෙදීම R වර්ගය. විද්‍යුත් ශක්තිය ලියන්න පුළුවන් අපි ගත්තනේ ආරෝපණය Q කියලා කැපිටල් Q කියලා. Q වර්ගය බෙදීම 4Fi එප්සයිලන් නෝට් R කියලා. එතකොට R බෙදීම 2 මේ තියෙන මේකයි පළවෙනි ප්‍රකාශනය කියලා ගමුකෝ. R දුරකදී තිබ්බ එක. R දුරකදී මුළු ශක්තිය. ඊට පස්සේ R බෙදීම 2 දුරකදී මුළු ශක්තිය වෙන දැන් මේ R බෙදීම 2 දුරකදී වේගය බිඳුව වෙනවා. කියන්නේ මම නතර වෙනවනේ. ඒකට චාලක ශක්තියක් නැහැ. හැබැයි විභව ශක්තිය ගුරුත්වාකර්ෂණ විභව ශක්තියක් තියෙනවා විද්‍යුත් විභව ශක්තියක් තියෙනවා. ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය ලියන්න පුළුවන් Q වර්ගය බෙදීම විද්‍යුත් විභව ශක්තිය ලියන්න පුළුවන් Q වර්ගය බෙදීම 4Fi එප්සයිලන් නෝට් R බෙදීම 2 කියලා. ඊට පස්සේ ගුරුත්වාකර්ෂණ විභව ශක්තිය ලියන්න පුළුවන් ඍණ gm බෙදීම R බෙදීම 2 කියලා. දුර R බෙදීම 2නේ. එතකොට මේ දෙන සමාන වුණා නම් ඒ කියන්නේ ශක්ති සංසිතිය අනුව මේ දෙන සමාන වෙන්න ඕනි. මේ දෙන සමාන වුණා නම් අපිට ඒ දෙන සමාන වෙන්න අවශ්‍ය කරන Q හෙව්වනම් හරි. ඒකට මේ දෙන්න 1 සමානයි 2 වෙනවා. ඒතර අපි මේ දෙන්න සුළු කළොත් එහෙම අපිට එනවා Q සමානයි දේවතාවක් 2යි පයිසයිලන් නෝට් R භාගයයි MV වර්ගය ධන කැපිටල් GM සිම්පල් M බෙදීම R කියලා. මේක දෙක සුළු කරලා බලන්න. සුළු කරාම මේ උත්තරය එනවා